හායි යාළුවනේ, මං කිව්වා අගෝස්තු මාසේ 12 වෙනිදා පාන්දර 1:15ට, ඒ කියන්නේ අද පෝකර් සෙට් එක එනවා කියලා MP40 set එක. ඔන්න ඉතින් කියපු විදිහටම ඇවිල්ලා තියෙනවා. මං පෝස්ට් එකක් දාලා තිබ්බේ. බලපු කට්ටිය බලන්නත් ඇති. ඔයාලා නිකන් අමුතුවෙන් වගේ බලන්න එපා. මේක මගේ ඇකවුන්ට් එක නෙමෙයි, යාළුවා ඇකවුන්ට් එක. යාළුවාට කහ පෝකර් එක අරන් ඕනි කිව්වා ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක. මට පුළුවන් විදිහට ඉතින් මං වීක්ලි එකක් දාලා අරන් දෙන්න බලන්නේ. අඩුවට එයිද නැත්නම් මාන්ත්ලි එකක් හරි දාලා යාළුවාට අරන් දෙමු. අපිට මෙතෙන්ට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් කහ පෝකර් එක තියෙනවා 250යි ටෝකන්. පරණ නිල් පෝකර් එක තියෙනවා 250යි ටෝකන්. කොළ පෝකර් එක 225යි, රතු පෝකර් එක කෑලි 200යි. අලුත් නිල් පෝකර් එක තියෙනවා කෑලි 175යි. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තමයි ඉතින් කහ පාට එක විදිහට ඇවිල්ලා නේ. ඒක හොඳයි ඇත්තටම. අපි ස්පින් කරන්න යමු දෙවෙනි ස්පින් එක. ඒ ඒ වැදුනා හුත්තෝ වැදුනා ඒ හිරිමලක් නේ බං මුගේ ඇකවුන්ට් එකේ. කමක් නෑ මාන්ත්ලියත් ඉතුරු වෙන්නේ බං. පුළුවන්.